අපි සාමාන්‍යයෙන් දැන් රිස්ක් එක ගණනය කරන්න ඕනේ දැන් ඕන වැඩක් කරද්දී ආ ප්‍රොජෙක්ට් එකේ දැන් අපි රිස්ක් එක ගණනය කරන්න ඕනේ. මොකද මේ ප්‍රොජෙක්ට් එක රිස්ක් මැනේජ්මන්ට් එකක් නැතුව අපිට ප්‍රොජෙක්ට් එක සාර්ථක කරගන්න බෑ. එතකොට මේ රිස්ක් එකයි ෂෙඩියුල් එකට ටිකක් සම්බන්ධ වෙලා තියෙනවා. පර්ට් කියලා කියන්නේ මෙන්න මෙහෙම කතාවක්. අපිට පර්ට් chart එක මොකද? පර්ට් එකේ අපිට තියෙන්නේ අපිට දැන් මම ඒක ලොකුවට කතා නොකරේ. පර්ට් කියලා කියන්නේ මෙහෙම එකක්. පර්ට් එකේ අපිට තියෙන්නේ අපි ගණනය කරනවා යම්කිසි ඇක්ටිවිටි එකක් උපරිමයෙන් යන්න පුළුවන් කාල සීමාව. මොකද අපි ඇක්ටිවිටි එක කාල සීමාව කලින් ගණනය නොකරොත් අපි දන්නේ නැහැ ඇක්ටිවිටි එකේ හා මෙහා වෙන්න පුළුවන් කොච්චරක්ද? ඒ ඇක්ටිවිටි එකේ රිස්ක් එක මොකක්ද? ඒව දන්නේ නැතුව අපිට ඉස්සරහට යන්න බෑ. ඒ නිසා තමයි අපි නිතරම ඇක්ටිවිටි එකක් ගත්තම ඒකේ රිස්ක් එක සහ පර්ට් එක ගණනය කරන්නේ. පර්ට් එක හොයද්දි මෙහෙමයි අපි ගානකින්ම කතා කරමු. හිතන්න මේ ගාන ගමු. හරි රිස්ක් මැනේජ්මන්ට් එකනේ. එතකොට රිස්ක් මැනේජ්මන්ට් එකේ අපිට ටාස්ක් දෙනවනේ. මේ අරකේ වගේමයි ටාස්ක් එක තියෙනවා අපි ඒකේ ටයිම් එක ගණනය කරන්න ඕනේ. දැන් අපි කලින් දැම්මේ ටයිම් එක ගණනය කරලා අපිට දීපයන්නේ. දැන් අපි මෙන්න මේ ඔප්ටිමිස්ටික් most likely pessimistic කියන ටයිම් එස්ටිමේට් වලට අනුව නියමිත ටයිම් එකක් ගණනය කරන්න ඕනේ. මේ තුන මෙහෙම කතාවක් තියෙන්නේ. ඔප්ටිමිස්ටික් කියලා කියන්නේ නිකන් හරියට යම්කිසි ඇක්ටිවිටි එකක් යන්න පුළුවන් කියන්නේ අඩුම කාලයක් තියෙනවනේ. ඒ අඩුම කාලය සාමාන්‍යයෙන් මෙන්න මේක කියලා හිතනවා. හරිද? ඒ කියන ඇක්ටිවිටි එක එකට වඩා අඩු වෙන්න බෑ. අඩුම ගාන එකක් යනවා. ඒක තමයි අදහස. most likely කියලා කියන්නේ සාමාන්‍යයෙන් මේ ඒ කියන ඇක්ටිවිටි එක කොහොම කරත් දෙකක් යනවා කියන සාමාන්‍ය ගාන ඇවරේජ් දෙකක් යනවා. හරිද? ඒ කියන්නේ ඒක තමයි වැඩිම සම්භාවිතාවයක් තියෙන වෙන්න. pessimistic කියලා කියන්නේ ඒ කියන ඇක්ටිවිටි එක උපරිමුණොත් 3යි යන්න පුළුවන්. එතනින් එහාට යන්නේ නැහැ ඩියුරේෂන් එක. ඔන්න ඕක තමයි ඔප්ටිමිස්ටික් most likely pessimistic කියන ඩියුරේෂන් වල තියෙන අදහස. හරිද? දැන් අපි මේ ටික දාගන්න ඕනේ මේ ටේබල් එකට ABC FDE. හරි මේ විදිහට දාගත්තා. හරි. දැන් අපි ගණනය කරන්න ඕනේ estimated time. ඒ කියන්නේ මේ අදාළ ඇක්ටිවිටි වලට හරියටක් බැලුවොත් මෙන්න මේ කියන සාධක තුනම optimistic most likely pessimistic කියන සාධක තුනටම අදාළව අපි බැලුවොත් කොහොමද මේ ටයිම් එක තීරණය වෙන්නේ? කියන්නේ ඒ කියන ටයිම් මේ ඇක්ටිවිටි එකට කොච්චර ටයිම් එකක් යාවිද හරියට ඩියුරේෂන් එක. හරිද? ඒක තමයි මේ ගණනය කරන්න යන්නේ. ඒකේ සූත්‍රය තමයි ET සමානයි O ධන 4m ධන p බෙදීම 6. ඒ කියන්නේ ඔප්ටිමිස්ටික් ටයිම් එකට 4 වරක් most likely time එක ගණනය කරනවා. ඒ කියන්නේ මේක ගුණ කරනවා 4ෙන්. ඔප්ටිමිස්ටික් ටයිම් එක දාන 4 ගුණ කිරීම most likely time එක දාන pessimistic time එක. ඔය ටික එකතුව බෙදනවා අපි 6ෙන්. ඒ කියන්නේ මෙතන සාධක 6ක් තිබ්බනේ 1යි 2යි මෙතන 4යි 6ක් තිබ්බනේ. අපි 6න් බෙදනවා. ඒන උත්තරය තමයි අපේ හරි ටයිම් ඩියුරේෂන් එක වෙන්නේ. ඒක ගණනය කරලා බලමු. 1 ධන 4 වරක් 2 8 ධන 3 1 ධන 4 වරක් 2 8 ධන 3 බෙදීම 6 සමාන 2යි. කියන්නේ
තන්ට දෙකක් කියනවා කියලා තියෙන්නේ. ඊට පස්සේ B කියන ඇක්ටිවිටි එකේ 2 ධන 3 වරක් අතර 12 ධන සමානයි බෙදීම 3යි. ඊට 3යි මෙතෙන්ට එන්නේ. සේ මෙතෙන්ට 7යි එන්නේ. ඊට පස්සේ හතරයි එතන එන්නේ 3.16යි 3.16 එතන 1.7 කියලා ගන්න පුළුවන් අපිට 6 එක දිගට තියෙන නිසා. මෙතන 1.7 කියලා ගමු. ඊට පස්සේ මෙතන 1යි එන්නේ. හරි. ඊට පස්සේ අපි මේ ටයිම් එස්ටිමේෂන් එක හොයාගත්තනේ. ඊට පස්සේ අපි හොයාගන්න ඕනේ වේරියන්ස් එක. වේරියන්ස් එක හොයාගනිද්දී අපි කරන්න ඕනේ pessimistic time එකෙන් optimistic time එක pessimistic time එකේ optimistic එක අඩු කරලා ඒක 6ෙන් බෙදලා ඒකේ වර්ගය ගන්නවා. එහෙමයි. එතකොට pessimistic time එක 3ෙන් අඩු වෙනවා optimistic time එක 1. හරිද? ඊට පස්සේ දෙකක් එනවනේ. 2 බෙදනවා 6ෙන්. මේ මෙතන තියෙන එක ගණනය කරන විදිය 6ෙන් බෙදලා එන උත්තරේ වර්ගය ගන්නවා. දැන් 0.1යි. සමානයි ඩිජිට් 0.4කින් තියාගත්තම ඇති 0.1යි. හරිද? ඊට පස්සේ දෙවෙනි එකෙත් බලනවා pessimistic time එක 4 රින optimistic time එක 2. ඊට පස්සේ 1 බෙදනවා 6ෙන් ඒකේ වර්ගය ගත්තා. ඒත් අර්ථමයි එන්නේ. ඊට පස්සේ ඊළඟ ඇක්ටිවිටි එකේ 9 අඩු කිරීම 5 4 බෙදනවා 6ෙන් ඒකේ වර්ගය ගත්තා. 0.4යි 4. ඊට පස්සේ මෙතන තියෙන්නේ pessimistic time එක 5 5න් 3 2යි 2 බෙදනවා 6ෙන් ගුණ එකේ වර්ගය ගත්තා. 1.1යි එන්නේ. ඊට පස්සේ pessimistic time එක 5න් අඩු කරනවා 2ක් 1 බෙදනවා 6ෙන් වර්ගය ගත්තම 0.25යි එතනට එන්නේ. එතනට එන්නේ 1 රින එක 0 එන්නේ 1 රින එක. දැන් බෙදීම 6 0යි ඒකේ වර්ගයත් 0මයි එන්නේ. හරිද? දැන් අපිට හොම වෙනවනේ වේරියන්ස් එකක්. හරි. ඒක තමයි අපිට අපේ ප්‍රශ්නේ මුලින්ම අහලා තිබ්බේ. හරි. Calculate the expected time E and variance for each task. Determine the critical path and its total duration. දැන් අපිට කියනවා critical path එකත් හොයන්න කියලා. හරි. දැන් මෙහෙම time ටිකක් දීලා critical path එක හොයන්න කිව්වොත් මොකද කරන්න ඕනේ? අපි කරන්න ඕනේ දැන් අපිට මෙතන දීලා තියෙන්නේ dependency ටිකක්. ඒ වගේ වෙලාවට කරන්න ඕනේ එක්කෝ draft විදිහට මේ වගේ මේ critical path එක අපි ලියලා බලනවා මොකද critical path එක එන්නේ කියලා මේ විදිහට නැත්නම් අපි diagram එක ඇඳලා බලනවා. මොකද මෙහෙම අතින් ලියන එක රිස්ක් එකක් තියෙනවා. මොකද හරියන්න ඉඩක් තියෙනවා සමහරවිට මගහැරෙන්න ඉඩක් තියෙනවා. හැබැයි PDM diagram ඉක්මනට ඇඳගත්තොත් අපිට critical path එක හොයාගන්න පුළුවන් duration එකත් හොයාගන්න පුළුවන්. එතකොට critical path එක වෙලා තියෙන්නේ path 1 එක මෙතන ABCD මේ වගේ වෙලාවට මම දැන් අඳින්න යන්නේ කරන්නේ PDM diagram එක ඇඳලා critical path එක duration එක හොයාගත්තා. path එක ඕනේ අපිට වැඩිපුරම duration එක. එතකොට මෙතන duration එක 16.17ක් දවස් ඇවිත් තියෙයි. CPM duration එක
16.1 දවස්. හරිද? එතකොට අපිට මොනවද ඊට පස්සේ අපිට කියනවා calculate the probability of completing the project in 18 days. අපි project එක 18කින් ඉවර කරොත් calculate the probability of completing the project in 18 days. අපිට හරණ ඉවර කරන්න ඕනේ කීයෙන්ද? 16.1 අපි 18න් ඉවර කරොත් project එක හරි කියන්නේ complete වීමේ සම්භාවිතාව හොයන්න කියලා කියනවා. හරිද? එතකොට අපිට formula එකක් තියෙනවා Z formula කියලා. Z formula කියලා. එතකොට ඒක හොයන්නේ මෙතන අපිට තියෙනවනේ given duration එකක් 18 කියලා. ඒක තමයි d කියලා ගන්න given duration එක. එතකොට අපිට තියෙනවනේ estimated time එක අපේ critical path එක. එතකොට 16.7 තමයි උතෙන්ට ගන්නෙ. ඊට පස්සේ ඒක බෙදනවා අපිට ආවනේ මේ variance එකක්. අන්නේ variance ටිකේ එකතුවේ වර්ගමූලය කියන්නේ standard deviation එක ගන්නවා. දැන් මේක හැදුවොත් z සමානයි අපිට මෙතන 18 දීලා තිබ්බේ given time duration එක අපිට 16.17 ආවේ critical path එකේ එක බෙදනවා standard deviation එක. standard deviation එක එනවා මෙතන එකතු ආවා බලමු critical path එකේ එකතු critical path එක වෙන්නේ මේක ABCDE එතකොට F එන්නේ critical path එකට. If in critical path එකට මේ ටික එකතු කරන් ගියා. ඊට පස්සේ 0.2 හරිනේ. ඕකේ වර්ගමූලය ගන්න ඕනේ අපි. අපිට 0.95ක් එනවා අපිට standard deviation එක. 0.95. ඊට පස්සේ 18න් 16.7යි 1.7ක් අඩු කරනවා 18 ඍණ 16.1 උත්තර එනවා 1.83 1.83 බෙදීම 0.95 sorry 1.83 බෙදීම 0.95 1.9263 වෙනවා උත්තරේ 1.9263 හරි ඉසෙට්කෝ ෆෝමියුලා එකෙන් අපිට උත්තරයක් එනවනේ මෙහෙම දැන් මේ උත්තරේ ආවට පස්සේ අර ස්ටැට් වල තියෙන්නේ ස්ටෑන්ඩඩ් නෝමල් ඩිස්ට්‍රිබියුෂන් කියලා මෙන්න මේකෙන් අපි හොයා මැඩම් කිව්වා මේක දානවා කියලා පේපර් එකේ මම මෙච්චර ගණන් කියන්න ලොකුවට දන්නේ නැහැ කුමාරි මැඩම් කිව්වා පේපරේ අගට මේක දානවා කියලා ස්ටැට් එකේ වගේම එතකොට අපි බලන්න ඕනේ ෆස්ට් ඩිජිට් දෙකට 1.92යිනේ 1.9 හරිනේ 1.9 දෙක පළවෙනි ඩිජිට් දෙක 1.9යිනේ 1.9 ඉන්නේ මෙතෙන්ට 1.9 ඊට පස්සේ ඊළඟට තියෙන දෙකනේ දෙක කියන්නේ එතකොට 0.97යි 2.5 සමානයි 0.97යි 2.5 ඒ කියලා කියන්නේ මේක percentage එකක් විදියට ගත්තම 97.2.5යි 7ක ප්‍රතිශතයක් එන්නේ. හරි. අපිට හොයන්න කියලා කිව්වේ calculate the probability of completing the project in 18 days. 18කින් project ඉවර කරොත් ඒකේ සම්භාවිතාව හොයන්න කියලා කිව්වේ. එතකොට මේක තමයි උත්තරේ එන්නේ. හරි. මේකේ අදහස තමයි අපි දවස් 16කින් ඉවර කරන්න ඕන ප්‍රොජෙක්ට් එක දවස් 18කින් ඉවර කරොත් මේක කම්ප්ලීට් වෙන්න ලොකු සම්භාවිතාවයක් තියෙයි 100ට පොඩ්ඩයි අඩු 97ක සම්භාවිතාවයක් තියෙයි බය නැතුව මේ ප්‍රොජෙක්ට් එක කම්ප්ලීට් වෙවි කියලා ඒක තමයි මේ ප්‍රොජෙක්ට් එකේ ඇසුරේ රිස්ක් එක මැනේජ් මේ රිස්ක් එක හොයන එකේ අන්තිම උත්තරය එන්නේ මේ විදිහට හරිද
ඒක තමයි අරමුණ. අපි බලනවා දවස් ගාන වෙනස් කරොත් ලොකු රිස්ක් එකක් තියද මේක කියන්නේ මේක percentage එක අඩු වුණොත් ලොකු රිස්ක් එකක් තියේ මේක හරියන එකක් නැහැ කියලා. හැබැයි මෙතන ලොකු ගැටලුවක් නැහැ නේ 1018කට ගියාම මේක අනිවාර්යෙන් කම්ප්ලීට් වෙනවා කියලා percentage එකක් එනවා. ඊට පස්සේ දැන් මේකේ අපි දැන් මෙහෙම ගණන් හදන්නාම අපේ ටාස්ක් එක දෙයි O එක දෙයි M එක දෙයි P එක දෙයි. අපි එතකොට මුලින්ම කරන්න ඕනේ time estimation එක හොයාගන්න ඕනේ, variance එක හොයාගන්න ඕනේ. variance එක හොයාගෙන ඊට පස්සේ PDM diagram එක ඇඳලා ඒකෙන් critical path එකේ duration එක හොයාගන්න ඕනේ. ඊට කලින් මෙතන time estimation එක හොයාගන්න මේකෙන්, variance එක හොයන්නේ මේකෙන්. ඊට පස්සේ අපි දැන් critical path එකත් හොයාගත්තනේ. ඊට පස්සේ අපි set formula එකෙන් හොයාගන්න ඕනේ මේ අර අපිට කිව්වේ සම්භාවිතාව හොයන්න කියලා. ඒක. එතකොට z එක දැන් මෙතන d කියන්නේ අපිට යාලා කියපු දවස් ගාන 18 මෙතන ET කියලා කියන්නේ අපේ critical path එක. ET කියන්නේ මේ ඔක්කොම එකතුව නෙමෙයි. අපේ critical path එකට ඇති task වල එකතුව විතරයි. කියන්නේ critical path duration එක. ඊට පස්සේ ඒක බෙදනවා මේකේ standard deviation එකෙන්. ඒ කියන්නේ මේ ටික එකතු කරලා මේකේ වර්ගමූලය අරගන්න ඕනේ. ඊට පස්සේ අපිට උත්තරයක් එනවනේ. ඒ උත්තරේ අපි standard normal distribution අර ඒ කොලෙන් බලන්න ඕනේ කීයද කියලා. ඒක කන්වර්ට් කරගන්න ඕනේ percentage එකකට. ඒන percentage එක තමයි අපේ අර හොයන්න කියපු සම්භාවිතාවය. හරිද? ඒ ගානේ මොනවා හරි අවුලක් තියෙද? එතකොට බං අපි අර මුලින් ETC එකයි variance හොයද්දී ඒකට ගන්න අර මුළු activities ගන්න. හැබැයි අර z එක හොයද්දී ගන්න critical path එකට අදාළව නේද? ඔව් z එක හොයද්දී මම අපි ගන්න ඕනේ critical path එකට අදාළව. ඒතකොට ඒ හැටි අපිට අරින් අන්න දෙපාරක් ET එකයි V එකයි වෙනම හොයන්න වෙනානේ. නෑ මට පැහැදිලි නෑ දැන්. ඒක දැන් අර ඔතන මුලින් ET කියලා හොයලා තියෙන්නේ activities මුළු ගානෙම්මනේ. ඔව්. හැබැයි ඊට පස්සේ අපිට z එකට හොයන්න කිව්වත් ඒකට අපි වෙනම ET එක calculate කරන්න වෙනවානේ. නෑ බං. දැන් මෙතන අපි activities වලට අදාළව ගත්තනේ මේ ET එක. ඔව්. හරි. ET එකේම හරිනම් දැන් මේ හිතන්නකො මේ activity ඔක්කොම critical path එකේ තියෙනවා කියලා. එතකොට අපි කරන්නේ මේ ET ඔක්කොම එකතු කරලා duration එක බලනවා. මෙතන ET කියලා තියෙන්නේ බං මේ CP කියලා දාලා තියෙන්නේ. critical path duration එක. දැන් අපි network diagram එකේ ඇඳලා 16.17ක් ආවන duration එක. අන්න ඒක තමයි මෙතෙන්ට දාන්නේ. සරලව අදහස අපිට කියනවා දවස් 18කින් මේක ඉවර කරොත් සම්භාවිතාව හොයන්න කියලානේ. අපිට critical path එක වෙන්නේ 16.17 දවස්. උඩ 18න් ඒ වෙනස ගන්න. 18න් අරක අඩු කරනවා. ඒකට මේක ආපහු මේක ගණනය කරන්න ඕනේ. අපි critical path එක 18 ටික එකතු කරනවා විතරයි. F විතරයි මෙතන අයින් වුනේ. මම කියන්නේ මෙතන කැපුවේ F අයින් වෙනවා මේ ටික එකතු වෙලා තමයි මෙතන 16.17 ආවේ. ඒක අවුල නැද්ද මේ? ඔව් හරියට. හරි. මේ මම වර්ඩ් එක මේ හවස් වෙලා ආපහු මේක දැන් විකාරයක් කියලා තියෙන තැන් වල එක එක කැලේ හදලා දාන්නම් ආපහු පිළිවෙලකට. මේ එතකොට ඒ ගාන අවුලක් නැද්ද? කට්ටිය ඒ ස්ටෙප් ටික කියන ස්ටෙප් ටික ඔළුවේ තියාගන්න මුලින්ම කරන්න ඕන ටික ටේබල් එක මතක තියාගන්න. එතකොට පිළිවෙලට ගියාම මේ කරගන්න පුළුවන්. අවුලක් නැහැ නේ. එහෙනම් ඊළඟ එකට යන්නම් ඈ. ඊට පස්සේ තියෙන ගණන් ටික risk management ඒ risk එකේම ගණන් ටිකක් තියෙන්නේ. හරි. මට අර හරියට අදාළම වෙන දැන් අතන අපි ටේබල් එකේ variance එකක් හොයනවානේ. ඕ. හරි. දැන් ඒ variance එකට බලන්න critical path එකට අමතරව තියෙන activities උත් තියෙනවානේ. දැන් ඔතන variance එක ගත්තාම බං ওই variance එක දැන් අපි ඔතන F කියන එක නෑනේ critical path එකේ. ඕ. එතකොට අපි ඔතන මුලින් හොයන variance එකට AF එකත් ඇතුළත් වෙනවානේ. ඔව් කියන්නේ මුලින් හොයන දැන් මුලින් හොයන ටේබල් එකට ෆිල් කරන්න බං. ඔව්. එතකොට අපි මෙතන ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එක ගද්දි මේක ගන්න නැහැ. ඒ ගන්නේ නැද්ද? නෑ. මේක ගන්න තු මෙතන 3යි මේ දෙක ගන්නෙ. මේ 3 ඔව් ඒ ටික කියන්නේ මේ ඔක්කොම එකතුව නෙමෙයි මේකේ අර ඉතුරු ටික එකතුව වර්ගමූලය ගන්නෙ. එතනදි ගන්නෙත් එතකොට මේ critical path එකට අදාළ activities ටිකේ ඔව්. variance එක තමයි. ටික ගන්නෙ. මොකද අපි බලන්නේ critical path එක දවස් 18කට වෙනස් කරොත් කොහොමද වෙන්නේ කියලානේ. ඒකට ඒ ටික විතරයි. ඊට පස්සේ හරි. දැන් අපිට මෙහෙම එකක් තියෙනවා මේ මම තියරි කොටස මේක කියලා දීලා ඉන්න තා ඒ කියන්නේ තා ගණන් ක්‍රමය රිස්ක් එකේ හරි රිස්ක් එකේ තියෙන මෙහෙම කතාවක්
අපිට හිතන්නකෝ මේ යම් කිසි ඇක්ටිවිටි එක ප්‍රොජෙක්ට් එකේ ෆේස් එක රිස්ක් එකක් තියෙනවා කියලා කියනවා අපිට 120ක මෙමෙ තියෙන විදිහටම හරිද ඒ 120ක රිස්ක් එකක් තියෙනවා කියලා කිව්වට පස්සේ අපි ඒ රිස්ක් එක නිසා සිද්ධ වෙන්න පුළුවන් පාඩුව බලනවා පාඩුව කියලා හිතන්නකෝ සල්ලි වලින් රුපියල් 28 දැන් මෙතන තියෙන විදිහට නෑ මේක ඕනේ සල්ලි වලින් මේක ෆ්‍රී එකක් තියෙන්නේ ඒක වඩන්න හිතන්න දැන් මෙතන තියෙනවනේ මේ සූත්‍රය මතක තියාගන්න ෆෝමියුලා එක EMB සමාන probability ගුණ කිරීම outcome එන outcome එක අපි ගන්න පුළුවන් impact එක කියලා හරිද මෙන්න මේ විදිහට probability එක impact එක හරිද එතකොට P ගුණ කිරීම I එනවා අපිට risk score එකක් EMB සමානයි probability ගුණ කිරීමේ impact එක ඒකෙන් මේ කියන්නේ මේව කතාවක් හරිද දැන් අපිට probability එකක් කියනවා අපේ පළවෙනි ඇක්ටිවිටි එකේ රිස්ක් එකක් තියෙනවා 120ක් කියලා හරිද එතකොට ඒ රිස්ක් එක නිසා ඉම්පැක්ට් එක කියන්නේ බලපෑමක් නේ අපිට වෙන්න පුළුවන් රුපියල් 20000ක පාඩුවක් වෙනවා කියලා කියනවා එතකොට EMB සමානයි EMB සමානයි P ගුණ කිරීම අයිනේ එතකොට අපිට රිස්ක් එක තියෙනවා 120ක් කියන්නේ 0.2යි නේ බිංදුව දශම දෙකයි එතකොට අයිවෙන ඉම්පැක්ට් එක කියන්නේ ඒ රිස්ක් එක නිසා අපිට වෙන බලපෑම එක්ක සල්ලි වලින් වෙන්න පුළුවන් එක්ක දහස් වලින් වෙන්න පුළුවන් සල්ලි වලින් දුන්නොත් 20000ක් කියලා හිතන්නකෝ අපිට 0.2 ගුණ කිරීම 20000 රුපියල් 4000ක පාඩුවක් වෙන්න පුළුවන් මේක නිසා ඉම්පැක්ට් එක EMB එක expected monetary value එක අපිට අපි හිතන්නකෝ දැන් මෙතන 4000 නේ ආවේ එතකොට හිතන්නකෝ මේ අපිට සල්ලි දවස් වලින් දුන්න කියලා. ඊට 0.2 ගුණ කිරීම අපි හිතන්නකෝ මෙතන දෙනවා අපිට සම්පූර්ණ දවස් 8ක ඩිලේ එකක් වෙන්න පුළුවන් කියලා. එතකොට EMB එක වෙන්නේ EMB එක හොයන්නේ 0.8 ගුණ කිරීම 0.2 ගුණ කිරීම 8 1.6 දවස් 1.6ක් වෙනවා. තමයි ඔය අදහස් ගන්න EMB කියන එක හොයන්නේ ඔබ. එතකොට එතකොට දැන් මෙතන බලන්න ගාන හරි. You are managing an IT project to develop a new e-commerce platform. During the project planning phase, you identify a risk related to the potential delay in the delivery of critical third-party payment gateway integration based on historical data and හරි probability of risk occurrence එක 100ට තියයි කියන්නේ 0.3යි. ඒකේ impact එක අපේ project එක දවස් 10කින් delay වෙන්න පුළුවන්. හරිද? මෙහෙම risk එකක් තියෙනවා. ඒ risk එක නිසා අපේ project එක දවස් 10කින් delay වෙන්න පුළුවන්. හරි. එතකොට ඒ වගේම තමයි අපි මේ risk එක mitigate කර risk දැන් මේ පාඩම කියවද්දී අහුවේවි අපිට තියෙනවා risk එකට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග. එකක් තමයි risk mitigation එක. ඒ කියන්නේ risk එක වෙන්න කලින් ඒක අවම කර ගැනීම. එතකොට අපි මේ රිස්ක් එක අවම කරගන්නවා නම් අපිට දරන්න වෙන්නේ 5000ක වියදමක්. හරිද? 5000ක වියදමක් දරුවම ඒක අවම කරගන්න පුළුවන්. අපි බලනවා EMB එක සහ ඒ කියන්නේ රිස්ක් එක නිසා තියෙන බලපෑම සහ මිටිගේෂන් එක සංසන්දනය කරලා මොකද්ද වාසිදායක කියලා. හරිද? EMB එක වෙනවා P ගුණ කිරීමයි 0.3 කිරීම දවස් 3ක් වෙනවා ඉම්පැක්ට් EMB එක. හරිද? ඒ කියන්නේ then now if we were calculating the EMB monetary values we would need the cost impact per day ඒ කියන්නේ මේ රිස්ක් එක සිද්ධ වුණොත් කොච්චර බලපෑමක් තියෙනවද කියලා තමයි බලන්නේ දවස් 3ක බලපෑමක් එනවා අපිට මේක හරිද ඊට පස්සේ EMB එක monetary value වලින් බලුවොත් 3 ගුණ කිරීම අපිට දවස් 3යිනේ දවසකට 3 ගානේ බලුවොත් 2000 ගානේ යනවා නම් දවස් 3ට 6000ක බලපෑමක් එනවා හරිද එතකොට අපිට EMB එක වෙනවා මේ රිස්ක් එක සිද්ධ වුණොත් EMB එක එනවා 6000ක්. ඒ වගේම ඊට කලින් මිටිගේෂන් එකක් කරොත් අපිට එනවා අපිට දරන්න වෙන්නේ රුපියල් 5000ක වියදමක් විතරයි. එතකොට මොකද්ද වාසිදායක? දැන් මේ දෙකෙන් මොකද්ද වාසිදායක? රිස්ක් එක EMB එක 6000යි මිටිගේෂන් කොස්ට් එක 5000යි. අපි ඒකෙන් වාසිදායක ලාභදායක 5000 නිසා මිටිගේෂන් එකක් කරනවා
එතකොට මිටිගේෂන් එක කරාම අපිට ආ රිස්ක් එක ඇති වෙන්නේ නැහැ. වඩා අවස්ථාවක ඒක. හරිද? මෙතන තියෙන්නේ the mitigation strategy is financially justified because the potential loss without mitigation is greater than the cost of mitigation. mitigation එක ලාභ නිසා අපි ඒක තමයි කරන්නේ. හරිනේ. ඊට පස්සේ මේකේ තියෙන්නේ එහෙම එකක් 20000යි මේකේ EMB එක වෙනවා අපිට 20000ක් cost of mitigation එක 15000යි එනවා අපි mitigation එක තමයි කරන්නේ. ඊට පස්සේ මේකේ තියෙන්නේ ඒකේ වෙන වෙනම තියෙනවා කියන්නේ අපිට දැන් අතන කිව්වේ එක ඇක්ටිවිටි එක රිස්ක් එකනේ. දැන් රිස්ක් තියෙනවා පහක් 1 2 3 4 5. මේකේ අපි වෙන වෙනම ගණනය කරලා බලනවා හැම එකේම EMB එක. හරි. EMB එක අනුව අපි රිස්ක් එක ප්‍රයොරිටයිස් කරනවා. වඩා වැඩිම රිස්ක් එකක් තියෙන විදිහ 10 දෙකනේ. 10 3නේ. ඒ තුන අපි උඩින් දානවා. මොකද අපි EMB එකෙන් කරන්නේ අපි රිස්ක් EMB එකෙන් හොයනවා රිස්ක් එකේ බලපෑම. එතකොට අපි කරන්නේ ඒක ප්‍රයොරිටයිස් කරලා බලනවා මොකක්ද අපි මුලින්ම මිටිගේෂන් එකක් කරන්න ඕනේ මොන ඇක්ටිවිටි එකකටද කියලා. මොන ඇක්ටිවිටි එකේද වැඩිම රිස්ක් එකක් තියෙන කියලා තමයි බලන්නේ මේකේ. හරිද? ඊට පස්සේ මේක සම්පූර්ණ ගාණක් අර වගේ මුලින් කරා වගේ මේ ගණන් ටික හදලා බලන්න ওই ටික තමයි රිස්ක් එකේ තියෙන්නේ. තනියම මේ මැඩම් දාපු ගණන් ටික මම මේකේ දාලා තියෙන්නේ. මේ ටික ඔක්කොම හදලා බලන්න. එතකොට කියන්නේ ලොකු දෙයක් නෑ. මේ රිස්ක් එකේ අවුලක් නෑ නේද? ඒ කියන්නේ මොනවා හරි තේරෙන්න දෙයක් තියෙද? රිස්ක් එකේ මානක අවුලක් නෑ. අන්තිමට මොකක්ද කරන්නේ එතන? ඒ ටික අර මිටිගේට් කරන එක ලිස්ට් කරන එක විතරද කරන්නේ? මේ EMB එකද බං? ඔව්. EMB එකේ කරන්න බං EMB එක ගණනය කරලා එකක් කරනවා අපි දැන් මෙතන මම කිව්වේ මේ රිස්ක් එක ප්‍රයොරිටයිස් කරනවා මොන රිස්ක් එකද අපි මුලින්ම ගන්න ඕනි කියන්නේ රිස්ක් එක ප්‍රයොරිටයිස් කරලා හොයනවා මේ මොකක්ද අපි ගන්න ඕනි කියලා මුලින්ම එකක් ඒක දැන් මෙතන ඇක්ටිවිටි එකේ යටට එනවනේ එකක් එකට කලින් දැන් උඩේව ගන්න එපා ඒකේ කරුණක් ඊට පස්සේ බලනවා අපි දැන් මේකෙන් කරන් මිටිගේෂන් එකක් කරන්න ඕනේ රිස්ක් එකක් තියෙනවා නම් මේ රිස්ක් එක ඇති වෙන්න දීලා බලාගෙන ඉන්න එකද එතකොට රිස්ක් එක ඇති වුණාම ඒක වළක්ව ගන්න එකද නැත්නම් ඊට කලින් මිටිගේෂන් ක්‍රියාමාර්ගයක් අරගෙන ඒක කලින්ම අවම කරගන්න try කරන එකද වඩා වාසිදායක කියලා බලනවා. ඒකට EMB එකට වඩා මිටිගේෂන් එක අඩුයි නා අපි කරන්නේ මිටිගේෂන් එක. ඒක තමයි මේකේ අදහස. මේ තියරි එකෙන් මම දන්නවා මේ EMB එක ගැන විස්තර දීලා කියවගත්තවත් අයිඩියා එකක් එනවා. අරක තමයි බේසික් අදහස. මොකක්ද අපි එක ප්‍රයොරිටයිස් කරගන්නවා අනිත් එක අපි මේ දෙකෙන් බලන මොකද වඩා වාසිදායක කියලා. මේ ටිකේම තියෙන්නේ වෙන උලක් නෑ නේද? එන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා ෂෙඩියුල් මුල් අර ටේබල් ටිකෙන් පුරුදු වුණාම හරි මේ ඉන්ටිග්‍රේෂන් එකේ ෆයිනෑන්ෂල් ඇනලයිසිස් පාර්ට් එක ඊට පස්සේ මේ තියෙනවනේ මේක ෂෙඩියුල් එකේ ඔක්කොම ඩයග්‍රෑම් ටික හොඳට ඇඳලා පුරුදු වෙන්න ඊට පස්සේ රිස්ක් එකෙත් ගණන් ටික පුරුදු වුණාම හරි අනිවාර්යෙන් කියන්නේ බොහෝ දුරට මේ ලකුණු 75ක් විතර මේ ප්‍රශ්න 3ක් විතර සෙට් වෙයි මේකෙන් අවුලක් නෑ නේද මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවද හරි එහෙනම් එච්චරයි ඔයාලට මේ මොනවා හරි තිබ්බොත් කෝල් එකක් හරි දෙන්න නැත්නම් මැසේජ් එකක් හරි දාන්න පාස් පේපර්ස් කොහොමද කරන්න බෑ ඒවයි ප්‍රශ්න වෙනස් ඒ නිසා මේ මැඩම්ගේ ස්ලයිඩ් ටික කරගත්තම ගොඩ කොහොමද මැඩම් මේ පේපර් එක හදන්නේ එයාගේ ප්‍රශ්න ඒ විදියට මේ නිසා ඒ ටික කරගත්තම ගොඩ පර්ට් chart අදින්න බොහෝ විට එන එකක් නෑ බං ඒකත් අර විදියටම තමයි එන්නේ කොහෙද මේ අපි ඒ ඔය මෙතඩ් එකෙන් පුරුදුනේ පර්ට් එකත් ඒ විදියට අදලා පුරුදුනාම හරි කොගඩත් කියන්නේ මැඩම් දාපු PDF දෙකම ඔක්කොම ඇඳලා පුරුදු වෙන්න එතකොට මේ කිසි අවුලක් වෙන්නේ නැහැ කියන්නේ දන්න ඕනේ අර මොකක් ආව තියරි කටපාඩම් කරන්න ඕනේ නැති වෙයි මේ තියරි ටික ඔලුවට දාගත්තම හරි හරිනේ කටපාඩම් කරන්න බෑ තියරි ටික කොහොමත් වැඩිනේ මේවට මොනවා හරි ඕන ප්‍රශ්නයක් තිබ්බොත් ඕන වෙලාවක කෝල් එකක් දෙන්න මැසේජ් එකක් කරි දාන්න බයි මිස් කරනයි කට්ටිය